සාධු සාධු සාධු. ඒ මාගේ භාග්‍යවත් වූ බුදුරජාණන් වහන්සේ, ඔබ වහන්සේ විශිෂ්ට ඥානයෙන් දත යුතු තාක් සියලු ධර්මයන් තමන් වහන්සේ විසින්ම පරෝපදේශ රහිතව අවබෝධ කළ හින්ද පිරිසිඳ දත යුතු දුක්ඛ සත්‍ය මනාව පිරිසිඳ දත්තේන්ද දුරු කළ යුතු ධර්මයන් වූ සමුදය සත්‍ය මනාව දුරු කළ හින්ද සාක්ෂාත් කළ යුතු ධර්මයන් වූ නිරෝධ සත්‍ය මනාව සාක්ෂාත් කළ හින්ද වැඩිය යුතු ධර්මයන් වූ මාර්ග සත්‍ය මනාව වඩනා ලද හින්ද ඔබ වහන්සේ ඒකාන්ත වශයෙන්ම සම්මා සම්බුද්ධ නම් වන සේක. ඒ සම්මා සම්බුද්ධ නමැති බුද්ධ ගුණයෙන් යුතු මාගේ බුදු පියාණන් වහන්ස, ඔබ වහන්සේට මම සිරසින් වඳිමි. අනන්ත බුදුරජාණන් වහන්සේලාගේ අනන්ත වූ සම්මා සම්බුද්ධ බුදු ගුණයේ මහානුභාව බලයෙන් ඔබ සියලු දෙනාම දිනෙන් දිනම නිරෝගී බවට පත් වේවා, නිරෝගී බවට පත් වේවා, නිරෝගී බවටම පත් වේවා. ප්‍රාතිහාර්යක බලයක් සේ ඔබ සියලු දෙනාම නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා. කායික වේදනා දුරු වේවා, මානසික පීඩා දුරු වේවා, සැනසිල්ලම උදා වේවා. කාමච්ඡන්ද ආදී නීවරණයෝ ඔබ සියලු දෙනා කෙරෙන්ම බැහැර වේවා. ඔබගේ සිත් සමාධි වේවා. ඔබගේ සිහි නුවණ දියුණු තියුණු වේවා. උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය ඒකාන්ත වශයෙන්ම අවබෝධ වේවා. අනන්ත බුදුරජාණන් වහන්සේලාගේ අනන්ත සම්මා සම්බුද්ධ බුදු ගුණයේ මහානුභාව බලය ශක්තිය පිහිට ආරක්ෂාව ඔබ සියලු දෙනාටම නිරතුරුවම ලැබේවා, ලැබේවා, ලැබේවා. සාදු සාදු සාදු..